හලෝ, කොහොමද ඔයගොල්ලන්ට? පොඩි කාලේ ඔයගොල්ලන්ට මතකද මම මේ කියන්න දේ? මං හිතනවා මේක ඔයගොල්ලන්ටත් වෙලා ඇති කියලා. මම මේ මගේ ගැන මං කතා කරන්නේ. චූටි කාලේ හැමතිස්සෙම මට හීනයක් පේනවා. ඒ හීනේ මොකද්ද කියනවා නම් ඒ හීනේ මං අහසේ පියාඹනවා. හැමතිස්සෙම මට ඒ හීනේ පෙවුණා. අහසේ පියාඹන නිකන් අර මාවල් ෆිල්ම් එකක වගේ නිකන් අර සුපර් හීරෝ කෙනෙක් වගේ ගෙදර ඇතුලෙන් පියාඹගෙන යනවා, උඩින් බිල්ඩින්ග්ස් වලින් බැහැලා යනවා. මම මේ කතා කරන්නේ අර එකපාර හීනේ වැටෙන එක නෙමෙයි. මම මේ කතා කරන්නේ අර හීනෙන් අපි පියාඹනවා. හරිම සෑහල්ලුවක් දැනෙනවා එක වෙලාවකට ඇඟට ඒ හීනෙත් එක්ක ඉද්දි. ඉතින් මේ කාලේ එහෙම හිතෙන ඒ වගේ හීන හරියට මට පෙන්නලා තියෙනවා. හැබැයි දැන් ඒ වගේ හීන පේන්නේ නැහැ. ඉතින් මම මේ කියන්න ආවේ ඔයගොල්ලන්ටත් ඒ වගේ හීන පෙන්නලා තියෙනවද? ඒ මට පෙවුන වගේ හීන. ඒ කියන්නේ උඩින් යන ප්ලේන් එක යනවා වගේ නිකන් අපි නිකන් තනිකර සුපර්මෑන් වගේ අපි පියාඹනවා. අහසේ යනවා. ඒ වගේ ෆීලිං එකක් තියෙන හීන. ඉතින් මරුම වැඩේ කියන්නේ ඔය හීන බල බල ඉද්දි අම්මා ඇවිල්ලා කතා කරලා නැගිටලා ආයෙ නිදිය ගත්තොත් ආයෙත් ඒ හීනේ කන්ටිනියු කරන් යන්න හැකියාවක් තිබ්බා. ඒක මට විතරද තිබ්බේ නැත්තම් ඔයගොල්ලන්ටත් ඒ වගේ හීන පෙන්නලා තියෙනවද? ඒක හරිම මේ දැන් මතක් වෙද්දිත් හරි සන්තෝෂ ඒ වගේ කාලයක් තිබ්බ, ඒ වගේ උඩින් යනවා. දැන් එහෙම හීන පේන්නේ නෑ. ඉතින් මං හිතුවා මේක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. ඔයගොල්ලන්ටත් ඒ වගේ හීන පෙන්නලා තියෙනවා නම් මටත් ආසයි දැනගන්න. යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපිටත් කියන්න ඔයගොල්ලන්ට ඒ වගේ හීන මට වගේ හීන ඔයගොල්ලන්ටත් පෙන්නලා තියෙනවද කියලා.